අපේ database management unit subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 19 එක තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකදී අපිට කියලා තියෙනවා පළවෙනි ප්‍රශ්නයෙන් අපි කලින් හදාගත්ත database එකට තව students එන්නේ add වෙන්න ඕනලු ඒ දෙන්න අතෙන් එකතු කරලා කියලා මේ record දෙක add කරගන්න කියලා තියෙනවා. ඒ වගේම දෙවෙනි එකේදී අපේ student කෙනෙක්ගේ නමක් rename කරන්න කියලා තියෙනවා. ඒ වගේම තවත් student කෙනෙක්ගේ contact number එක වෙනස් කරන්න ඕනි කියලා තියෙනවා. ඒ වගේම හතරවෙනි එකකින් කියලා තියෙන්නේ අපේ ඉස්කෝලේ ඉඳලා වෙන ඉස්කෝලයකට ළමෙක් ගිහලා තිනවා. ඒ ළමයාගේ මෙහි අයින් කරන්න කියලා තියෙනවා. ඒ වගේම මෙතනින් අපිට අපේ ස්ටුඩන්ට්ස් ලගේ මුළු ඩීටේල්ස් ටික ගන්න කියලා තියෙනවා. ඒ වගේම මෙතනින් අපේ මැතමැටික්ස් වලට ෆස්ට් ටර්ම් එකේදී ලකුණු ගත්ත ළමයින්ගේ ඩීටේල්ස් ටික අරගෙන තියෙනවා. ඒ විදිහට මෙතනින් අපේ සිංගල් ලැන්ග්වේජ් එක ලිටරචර් වල මාක්ස් ටික ගන්න කියලා තියෙනවා. අන්තිමට අපේ කියලා තියෙනවා. තව ස්ටුඩන්ට් කෙනෙක් අපේ ඉස්කෝලෙන් අයින් වෙන වෙන ඉස්කෝලයකට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම එයා ෆස්ට් එක්සැමිනේෂන් එක ලියලත් නැහැ. ඒක නිසා එයාව මේ ටේබල් එකේ අයින් කරන්න කියලා තියෙනවා. මේ විදිහට තමයි අපේ ප්‍රශ්න ටික බලා ගන්න හම්බෙන්නේ. අපි ඊළඟට බලමු කොහොමද අපේ මේ ප්‍රශ්න වලට උත්තර ටික අපි අදාගන්නේ කියලා. මේ විදිහට මම අපේ HDS කියන software එක open කරගත්තා. මේක පාවිච්චි කරන තමයි මම මේ ප්‍රශ්න වලට අදාළ queries ටික ලියා ගන්න යන්නේ. මේකට දීලා තියෙන හැම ප්‍රශ්නයකටම අපි උත්තර හොයාගන්න යන්නේ queries පාවිච්චි කරලා අපි ප්‍රශ්නයකින් ඉදිරියට යන්න කතා කරන්න යමු. පළවෙනි ප්‍රශ්නේ අපිට කියලා තිබ්බේ අපේ table එකට අලුතෙන් students කෙනෙක් add කරන්න කියලා. අපි ඊළඟට ඒකට අදාළ query එක මෙතන තියාගමු. මේ තියෙන්නේ අපේ question එකට අදාළ queries දෙක. මේකදී අපි කරලා තියෙන්නේ insert into කියන keywords පාවිච්චි කරගෙන අපේ student table එකට details add කරන්න ඕන කියලා තියෙනවා. ඊළඟට අපේ මේ student table එකේ තියෙන හැම column එකකටම details add වෙන නිසා මම අපේ data add වෙන columns declare කරලා නැහැ. ඒ වගේම මම values කියලා නිකම්ම අපේ values ටික මෙතනට දීලා තියෙනවා. අපේ පළවෙනි student ගේ details ටික මෙතනට අපේ දෙවෙනි student ගේ details ටික මෙතනට මම දීලා තියෙනවා. මේක execute කරන්න කලින් මම student table එක පෙන්නන්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි add කරන යන records දෙක මෙතනට add වෙනා නැහැ. මම මේක execute කරගන්නවා. මේක execute කරගෙන මම මේක refresh කරගත්තාම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් අපි දැන් add කරගත්ත details එක මෙතෙන්ට add කරලා තියෙනවා. අපේ දෙවෙනි ප්‍රශ්නේ ගියොත් එහෙම ඒකදී අපිට කියලා තියෙන්නේ STU004 කියන කෙනාගේ last name එක වෙනස් වෙනවලු Moses කියලා. ඒකට අදාළ skill code එක ලියන්න කියලා තමයි කියලා තියෙන්නේ. අපි ඊළඟට ඒකට අදාළ skill code එකක් ලියගමු. මේ දින්නේ අපේ අශයට අදාළ skill code එක මේකදී අපි කරලා තියෙන්නේ update code එකක් හදාගන්න තියෙන එක. මේ update code එක ලියද්දී අපි ඉස්සෙල්ලාම අපේ table එක කියලා තියෙනවා. ඊළඟට අපේ වෙනස් වෙන්න ඕනේ column එක මෙතන කියලා තියෙනවා. ඊළඟට අපේ condition එක දීලා වෙනස් වෙන්න ඕනේ මොන column එකද කියලා අපි මෙතනින් පැහැදිලි කරලා තියෙනවා. අපි ඉස්සෙල්ලාම බලමු අපේ මේ record එකේ දැන් තියෙන name එක මොකක්ද කියලා. STU004 කෙනාගේ first name එක දීලා තියෙන්නේ Amanda. ඒ වගේම last name එක දීලා තියෙන්නේ තිලකරත්න කියන එක. මේ තිලකරත්න කියන එක වෙනස් වෙන්න ඕනේ Moses කියලා. අපි මේ code එක execute කරගෙන බලමු මේක වෙනස් කරන්න කියලා. මේ විදිහට run කරගෙන මම මෙතෙන්ට ගිහිල්ලා අපි මේ table එක refresh කරගන්නවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි මේ last name එක මේ තියෙන Moses කියලා වෙනස් වෙනවා. ඊළඟට තුන්වෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ Natasha Vimalasena කියන සුසන්ගේ contact number එක වෙනස් වෙන්න ඕනලු. අපිට දීලා තියෙන අලුත් contact number එකට අපි ඊළඟට බලමු ඒකට අදාළ skill code එක මොකක්ද කියලා. මේක තමයි අපි ඒකට පාවිච්චි කරන skill code එක. මේකදී අපි ඉස්සල්ලාම අපේ අප්ඩේට් කරන්න ඕනේ ටේබල් එක කියලා තියෙනවා. ඊළඟට අපේ contact number එක වෙනස් වෙන්න ඕනේ අලුත් අගේ මෙතන දීලා තියෙනවා. ඊළඟට අපේ condition එක විදියට අපේ student ගේ නම තමයි අපිට දීලා තිබ්බේ. ඒක නිසා අපි first name සහ last name කියන columns දෙකම පාවිච්චි කළා. and operator එකක් පාවිච්චි කළා. මේකදී අපේ condition එක මෙතනින් හදාගෙන තියෙනවා. අපි ඉස්සෙල්ලාම බලමු අපේ student ගේ දැනට තියෙන contact number එක මොකක්ද කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙන්නේ වෙනස් contact number එකක්. අපි මේ query execute කරගෙන බලමු අපි මේ contact number එක වෙනස් වෙනවද කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ මේ contact number එක මේ විදිහට අපි දීපු number එකට මෙතනින් වෙනස් වෙලා තියෙනවා. ඊළඟට අපිට හතරවෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ Natasha Vimalasena කියන student අපේ ඉස්කෝලෙන් අයින් වෙලා තියෙනවා. ඒක නිසා එයාගේ record එක අපේ tables වලින් අයින් කරලා දාන්න කියලා තියෙනවා. අපි ඊළඟට ඒකට අදාළ query එක මෙතනින් ලියාගමු. මේ තියෙන එකට අදාළ query එක මෙතනදී අපිට delete query එකක් තමයි පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ. මොකද අපේ student details ඔක්කොම ටික අයින් කරලා දාන්න ඕන නිසා delete from කියලා අපි මෙතනින් අපේ table එක කියලා delete කරන්න ඕනේ. table එකට අදාළ condition එක මෙතන දීලා තියෙනවා. මේකෙදිත් අපිට අපේ student ගේ first name සහ last name ටික දෙන නිසා ඒක අපි පාවිච්චි කරන මෙතනින් අපේ details ටික remove කරගන්න. අපි ඉස්සරහම බලමු එම column එකක් තියෙනවද කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපේ අන්තිමට තියෙන මේ Natasha Vimalasena කියන record එක මම මෙතන මේක run කරගන්නවා. ඊළඟට මෙතනින් මේක refresh කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ අදාළ record එක විතරයි අයින් වෙලා යනවා. ඊළඟට අපේ පස්වෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ අපේ studentsලා ඔක්කොම details ටික select කරලා ගන්න කියලා. ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන්
ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ කුවරික select all from student කියන එක. මේකදී අපේ student table එකේ තියෙන details ඔක්කොම අපිට හම්බ වෙනවා. මම මේක run කරගන්නම්. මේක run කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ students ලාගේ details ටික ඔක්කොම අපිට මෙතනින් හම්බ වෙනවා. ඊළඟට අපිට higher question එකකින් කියලා තියෙන්නේ අපේ first term එකේ student mathematics වලට ගත්ත marks ටික පෙන්නන්න කියලා. ඒකදී අපිට අහලා තියෙන marks කියන column එකේ entry ටික විතරයි. ඒ වගේම මේකදී අපිට SQL query පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. නමුත් මේකට අපිට සාමාන්‍ය search query එකක් පාවිච්චි කරලා මේ ටික ගන්න බෑ. මේකට අපිට join queries පාවිච්චි කරන්න වෙනවා. ඒකදී අපිට student exam mark record ගෙනින් තමයි details ටික ගන්න ඕනේ. නමුත් ඊට අමතරව exam term කියන table එක සහ sub D කියන table එක අපිට මේකට join කර ගන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ තමයි අපිට condition එකක් පාවිච්චි කරලා අපේ තිර තියෙන conditions වලට අනුව අපේ details එක ලබා ගන්න සිද්ධ වෙන්නේ. අපි ඊළඟ බලමු මේ query එක අපි කොහොමද හදාගන්නේ කියලා. මේ තියෙන්නේ අපේ ප්‍රශ්න හදාගන්න query එක. මේකදී මම ඉස්සලාම කිව්ව විදිහට අපිට ගන්න ඕනේ student exam mark record කියන table එකෙන් mark කියන column එකේ data ටික විතරයි. ඒක නිසා අපි මෙතනින් select කියලා all නැතුව අපේ මේ අදාළ column එකේ name එක දීලා තිනවා. ඊළඟට from කියලා අපේ student exam mark record කියන table එක දීලා තිනවා. මේක විතරක් මදි. මම කලින් කිව්ව විදිහටම අපිට අපේ exam term කියන table join කරගන්න ඕනේ. ඒකට අපිට exam term කියන table එකේ තියෙන term ID කියන එක පාවිච්චි කරලා අපි මේ tables එක join කරනවා on කියන keyword එක පාවිච්චි කරගෙන ඒ දෙකටම අපි තව table එකක් join කරගන්නවා subject කියන එක. ඒකෙන්දී අපිට subject ID කියන එක පාවිච්චි කරලා මේ tables එක join කරගන්න පුළුවන්. මේ විදිහට අපි tables තුනම join කරගත්තට පස්සේ අපි අපේ condition එක ලබා දෙනවා. ඔයා කියන keyword එකත් එක්ක අපි මෙතනින් බලාගෙන තියෙනවා අපේ subject කියන table එකේ subject name එක mathematics ද ඒ වගේම exam term කියන table එකේ term name එක first term ද කියලා. ඊළඟට අපි මේ query එක execute කරගෙන බලමු. මේ විදිහට execute කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ students 8 දෙනෙක් හිටියා. ඒ students 8 දෙනාට අදාළ first term එකේ mathematics subject එකට අදාළ marks ටික අපිට මෙතනින් මේ විදිහට හම්බ වෙනවා බලා ගන්න පුළුවන්. මේක තමයි අපි 6 වෙනි ප්‍රශ්න උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. 7 වෙනි ප්‍රශ්නේ දියොත් එහෙම ඒකදී අපිට කියලා තියෙන්නේ මේ විදිහටම අපේ first term එකේදී single language and literature කියන subject එකට අදාළ marks ටික අරගෙන දෙන්න කියලා අපි ඊළඟට බලමු ඒකට අදාළ query එක කොයි වගේද කියලා. මේ තියෙන්නේ ඒකට අදාළ query එක. මේකදී අපි join කරගෙන තියෙන්නේ කලින් වගේම අපේ exam mark record කියන table එක ඒ වගේම exam term කියන table එක සහ subject කියන table එක. මොකද මේකදී අපිට වෙනස් වෙන්නේ අපේ subject එකේ name එක විතරයි. ඒක නිසා මේ දෙක අපි මේ tables වල කලින් විදිහටම join කරගෙන condition එක විදිහට අපේ subject name එක මෙතනින් වෙනස් කරගෙන තියෙනවා single language and literature කියලා. ඒ වගේම අපේ term එක first term එකමයි. අපි ඊළඟට මේක execute කරගමු. මේක execute කරගත්තාම ඔයගොල්ලෝ බලලා ගන්න පුළුවන් අපේ single language and literature කියන subject එකට අදාළ marks ටික අපිට මෙතනින් හම්බ වෙනවා students ලා 8 දෙනාට අදාළව. මේ විදිහට තමයි අපේ 7 වෙනි ප්‍රශ්නෙට අපිට උත්තරේ බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට 8 වෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ අමන්ති විජේසිංහ කියන student තවත් ඉස්කෝලේකට ගිහිල්ලා තියෙනවලු first term එක examination තියන්න කලින්. ඒක නිසා එයාගේ details ටික අපේ මේ student table එකෙන් අයින් කරලා දාන්න කියලා තියෙනවා. අපි ඊළඟට ඒකට අදාළ query එක ලියා ගමු. මේ තියෙන්නේ ඒකට අදාළ query එක. මේකෙදී අපි delete query එකක් තමයි පාවිච්චි කරන්න තියෙන්නේ. ඒකෙදී අපේ student table එකෙන් delete කරන්න ඕනේ කියලා ඊට පස්සේ අපේ delete කරන්න ඕනේ column එකට අදාළ details ටිකක් මෙතනින් දීලා තියෙනවා. ඒකෙදී first name එක අමන්දි කියලා last name එක විජේසිංහ කියලා මෙතනින් දීලා තියෙනවා. අපි ඉස්සෙල්ලාම බලමු මේ student කෙනෙක් ඉන්නවද කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අමන්දි විජේසිංහ කියන ස්ටුඩන්ට් කෙනෙක් මෙතන ඉන්නවා. අපි මේ query එක execute කරගෙන බලමු. මෙතනින් මේක refresh කරලා ගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ අදාළ record එක මෙතනින් delete වෙලා යනවා. මේ විදිහට තමයි අපේ question 8 එකට අදාළ උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේ තමයි අපේ question set 19 එකට අදාළ ප්‍රශ්න වලට උත්තර ටික. අපි question set 20 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී බෙමු.